අප දන්නවා අපේ රටේ මෙම විෂ මත්ද්‍රව්‍ය උදුරත් සංවිධානාත්මක අපරාධ කල්ලිත් දීර්ඝ කාලයක් වර්ධනය වෙමින් සමාජය යම් ප්‍රමාණයකට තැති ගැන්මට ලක් කරමින් අනිත් පැත්තෙන් විෂ මත්ද්‍රව්‍ය වලින් සමාජය විශාල ලෙස විනාශයට පත් කරමින් තිබෙන මොහොතක්. එනිසා මා හිතනවා අපි හැම දෙනාගේම කාර්යභාරය සහ වගකීම වෙනවා මේ විෂ මත්ද්‍රව්‍ය මුළුමනින්ම තුරන් කිරීම සඳහා සහ සංවිධානාත්මක අපරාධ මැඩලීම සඳහා අවශ්‍ය වන දායකත්වය සහ මෙහෙයවීම ලබා දීම. විශේෂයෙන්ම ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අපි කිසිසේත්ම විශ්වාස කරන්නේ නැහැ මේ විෂ මත්ද්‍රව්‍ය පාත් සංවිධානාත්මක අපරාධ කල්ලි බිහිවීම සහ වර්ධනය හුදු ඒ කරුණ ඒ දෙක මත පමණක් පදනම් වූ වර්ධනය වූ දෙයක් නොවේ. ඒකට ඉතාමත් පැහැදිලි සබඳතා ජාලයන් තිබෙනවා. ඒ නිසා අපි මේ විෂ මත්ද්‍රව්‍යයත් මේ සංවිධාන අපරාධ කල්ලිත් මැඩ පවත්වනවා නම් ඒ සමස්ත ක්ෂේත්‍රය පිළිබඳ අපි අවධානය යොමු කරන්න ඕන. සංවිධානත් අපරාධ කල්ලි, කුඩු ව්‍යාපාරිකයන්, රාජ්‍ය ආයතන සහ දේශපාලන අධිකාරිය පුරා පැතිරී තිබුණු දූෂණය, ඒ වගේම රාජ්‍ය ඇතුළට ඇවිල්ලා තිබුණු පරාරාජ්‍ය යම් ප්‍රමාණයක් ගත්තොත් දේශපාලන උවමනාව වෙනුවෙන් කටයුතු කරපු සංවිධාන රාජ්‍ය ඇතුළේ ඉඳන් ඒ වගේම දේශපාලනය. මේ සියල්ල මැඩ පැවැත්වීමෙන් තමයි මේ අපිට අවසන් කළ හැකි වන්නේ. ඒ නිසා හුදු මත්ද්‍රව්‍ය ඇල්ලීම සඳහා කරන වැටලීම්, පාතාලය ඇල්ලීම සඳහා කරන වැටලීම් පමණක් ප්‍රමාණවත් වන්නේ නෑ. දිගු කාලයක් අපේ රට මා කලින් කියපු කරුණුවල විශාලතම බරපතල මැදිහත් වීම හරහා තමයි මේ දක්වා වර්ධනය වුණේ. දැන් අපි ඉතාමත් තීරණයක් අරන් තියෙනවා මේ සියල්ල විනාශ කරන්න ඕන. සියල්ල මතක තබා ගන්න. එහිදී මා දන්නවා මේ විශාල ලෙස කාර්යභාරයට උර දෙන කණ්ඩායමක් ඉන්නවා. අවාසනාවකට විපක්ෂය අද ප්‍රධාන චූදිතයන් බවට පත් වී තිබෙන එම කණ්ඩායම. මේ දූෂණය, සංවිධාන අපරාධ කල්ලි, කුඩු ව්‍යාපාරිකයන්, රාජ්‍ය දේහයෙන් ක්‍රියාත්මක වුණු අපරාධ, දේශපාලනය. මේ සියල්ල මැඩ පැවැත්විය යුතුයි. මේ මැඩ පැවැත්වීම සඳහා අද අපේ රටේ නීති සම්පාදනය වෙලා තිබෙනවා, රාජ්‍ය ආයතන තිබෙනවා. ආයතන තිබුණාට වැඩක් නැහැ. ඒ ආයතනට ඍජු නායකත්වය දීලා ඒ පරාජයට පත් කිරීමට සමත් වෙන රාජ්‍ය නිලධාරී යාන්ත්‍රණයක් අපිට අවශ්‍යයි. හැබැයි අද අවාසනාවකට එම විශාල කාර්යභාරයට උර දී තිබෙන කණ්ඩායම තමයි අද විපක්ෂයේ සතුරන් සහ ගොදුරු බවට පත් වී තිබෙන්නේ. මේ ව්‍යායාමයේදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂක නියෝජ්‍ය පොලිස්පති සානි අබේසේකර මැතිතුමා විශාල කාර්යයක් කරනවා. අද ඔහු විපක්ෂයේ සතුරෙක්. මෙම කාර්යයේදී අල්ලස් හෝ දූෂණ විමර්ශන කොමිසම සභාවේ අධ්‍යක්ෂ ජෙනරාල්වරයා රංග දිසානායක මහත්මයා විශාල කාර්යභාරයක් කරනවා. අද ඔහු විපක්ෂයේ සතුරෙක්. මෙම කාර්යභාරයේදී මහජන ආරක්ෂක අමාත්‍යාංශ ලේකම්තුමා රවි සෙනරත්න මැතිතුමා විශාල කාර්යභාරයක් කරනවා. අද එතුමා විපක්ෂයේ සතුරෙක්. ඒ වගේම මේ කාර්යභාරයේදී අපේ අමාත්‍යාංශයේ අමාත්‍යතුමා ආනන්ද විජේපාල මැතිතුමා විශාල නායකත්වයක් ලබා දෙනවා. අද විපක්ෂයේ සතුරෙක්. මේ කාර්යභාරයේදී නීතිපති දෙපාර්තමේන්තුවේ දිලීප පීරිස් මැතිතුමා විශාල කාර්යභාරයක් කරනවා. අද විපක්ෂයේ සතුරෙක්. මේ කාර්යභාරයේදී අද අධිකරණය විශාල කාර්යභාරයක් ඉටු කරමින් තිබෙනවා. මා දැක්ක පහුගිය දවස් දෙකම මේ තුල හඬ නගන්නේ අධිකරණයත් අද විපක්ෂයේ සතුරෙක්. ඇයි? යුක්තිය, සාධාරණත්වය, ශිෂ්ටභාවය ඇති කිරීම අද විපක්ෂයේ සමහර කණ්ඩායම් වලට ඔරොත්තු නොදෙන තත්ත්වයක් ඇති වී තිබෙනවා. ඔරොත්තු දෙන්නේ නෑ. සාධාරණත්වය ඔරොත්තු දෙන්නේ නෑ. යුක්තිය ඔරොත්තු දෙන්නේ නෑ. ප්‍රජාතන්ත්‍රවාදය ඔරොත්තු දෙන්නේ නෑ. යහපාලනය ඔරොත්තු දෙන්නේ නෑ අද විපක්ෂයට. මේක ඇත්ත. ඔබ අප විසින් කළ යුතු නැද්ද රාජ්‍ය ඇතුලේ ඉඳන් රාජ්‍ය අනුග්‍රහය ලැබමින් අපරාධ කරලා තිබෙනවා නම් ඒ අපරාධකරුවන් එළිදරව් කළ යුතු නැද්ද? ඒ රට පාවා දීමක්ද? ඒ දේශද්‍රෝහී වීමක්ද? නෑ, ශිෂ්ට සම්පන්න රාජ්‍යයක් ගොඩනැගීමේ අභිප්‍රාය.. අපේ රාජ්‍ය ශිෂ්ට සම්පන්න රාජ්‍ය බවට පරිවර්තනය කළ යුතුයි. ජනාධිපතිවරයාගේ සිට පහළම දේශපාලන නායකත්වය දක්වත්, ජනාධිපති ලේකම්වරයාගේ සිට පහළම රාජ්‍ය නිලධාරියා දක්වත් සෑම දෙනාම ශිෂ්ට සම්පන්න රාජ්‍ය කොටස්කරුවන් බවට පත් කළ යුතුයි. හැබැයි අපේ රට තිබුණේ කොතනද? අශිෂ්ට රාජ්‍යයක්. අපේ හමුදාව, අපේ බුද්ධි අංශයත් ඒ පිළිබඳව ගෞරවය, ඇගයීම, හෘදයාංගභාවය අපි තුළ තිබෙනවා. හැබැයි අපේ හමුදාවන්, අපේ බුද්ධි අංශ රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන් කරන ලද කැපකිරීම් වලට, ජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන් යම් කාර්යභාරයක් කරන විට කොතනක හෝ ඔවුන් පීඩාවට පත් වෙනවා නම් අපි ඔවුන් වෙනුවෙන් පෙනී සිටිනවා. දේශීයවත් ජාත්‍යන්තරවත් රාජ්‍ය පැවැත්ම වෙනුවෙන්, ජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන්, රටේ ආරක්ෂාව වෙනුවෙන් අපේ හමුදාවන් බුද්ධි අංශ ක්‍රියාත්මක වෙලා තිබෙනවා නම් ඔවුන් ඕනෑම තැනක ආරක්ෂා කරන්නත් ගෞරව කරන්නත් අපි බැඳී ඉන්නවා, අපි කාර්ය කරනවා. හැබැයි ඒ හමුදාවන්ගේ මේ බුද්ධි අංශයන්ගේ මුතා කුඩා කණ්ඩායම් රාජ්‍ය වුවමනාවකට යම් පවුලක බලය වෙනුවෙන්, යම් දේශපාලන කඳවුරක බලය වෙනුවෙන් කණ්ඩායම් ඉටු කරලා තිබෙනවා නම් ඒ සඳහා නිසි දඬුවම් ලබා දෙන්න අපේ ආණ්ඩුව පැකිලෙන්නේ නැති බව මා කියනවා. එකක් අපේ හමුදාවේ කීර්තිය වෙනුවෙන් අපි කළ යුතුයි. දෙක ශිෂ්ට සම්පන්න රාජ්‍යයක් ගොඩනැගීම වෙනුවෙන් කළ යුතුයි. තුන අපේ රටේ ජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන් කළ යුතුයි. ඉතින් අපේ රටේ තිබුණ නැද්ද එහෙම එකක්? ලසන්ත වික්‍රමතුංග ඝාතනය වෙන්නේ කොහොමද? මොකද ගහන්නේ? ඒ සාමාන්‍ය සිවිල් පුරවැසියන් අතර ගැටුමක් නෙවෙයි. ආණ්ඩුවට එරෙහි මාධ්‍යවේදියෙක් ඝාතනය කරනවා. වාර්තාවල එතන බුද්ධි අංශ උපයෝගී කරගෙන තිබෙන බව. සඟවන්න ඕන. කිත්නාර් පැහැරගෙන ගිහලා පහර දෙනවා. රඳවගෙන ඉන්නේ හමුදාවේ ආරක්ෂක නිවසක් කියලා වාර්තා වෙනවා. උපාලි තෙන්නකෝන් ගිහලා පහර දෙනවා. පෝදල ජයන්තට පහර දෙනවා. නාමල්ට පහර දෙනවා. මම තමුන් වහන්සේලාගෙන් අහන්නේ. මේ සිවිල් ගැටුම් නෙමෙයි. මේ රාජ්‍යයක් තමන්ගේ බලය පවුලක සහ තමන්ගේ දේශපාලන කඳවුරක බලය වෙනුවෙන් කරන ලද අපරාධ. තාජුද්දීන්ගේ ඝාතනයත් එහෙමයි, පාස්කු ප්‍රහාරයත් එහෙමයි. ඒ විතරක්ද? සිරසට ගිනි තියෙනවා. ඉරිදින කාර්යාලයට ගිනි තියෙනවා. සියතට බෝම්බ ගහනවා. මෙහෙම ඉතිහාසයක් තියෙනවා. මේ ඔක්කොම පිටුපස ඉතා කුඩා රාජ්‍ය යාන්ත්‍රනික මෙහෙයුම්කරුවන් හිටියා. මේක එළිදරව් කරන්න ඕනේ නැද්ද රටක? රටේ සුදු වෑන් බියක් තිබුණ නැද්ද මම අහනවා. අංක තහඩු නැති සුදු වෑන් වලින් වත්තේ තමන්ගේ ගේ කඩනවට විරුද්ධ උද්ඝෝෂණ කරපු මිනිහා පැහැරගෙන ගියේ නැද්ද? නෑ, සාමාන්‍ය සිවිල් ගැටුම් නෙමෙයි. මොනවද? මේ රාජ්‍යයක් රාජ්‍ය ආරක්ෂා සහ ජනතාවගේ ආරක්ෂා සහ රටේ පැවැත්ම වෙනුවෙන් ආරක්ෂා කළ යුතු කණ්ඩායම් ඉතා කුඩා කණ්ඩායමක් තමන්ගේ දේශපාලන උවමනාව වෙනුවෙන් යොදවලා මේ ම්ලේච්ඡ ඝාතන ම්ලේච්ඡ අපරාධයන් කරලා තියෙනවා. අපි අනිවාර්යයෙන් මේ ම්ලේච්ඡ ඝාතනයන් සහ ම්ලේච්ඡ අපරාධවලට එරෙහිව නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා බැඳී සිටින ආණ්ඩුවක් මේක. ඇයි? ඒ වින්දිතයන්ගේ යුක්තිය වෙනුවෙන් අපි මේ කරන්න ඕන. හමුදාවේ කීර්තිය වෙනුවෙන් අපි මේ කරන්න ඕන. ඒ වගේම රාජ්‍යයේ ශිෂ්ට සම්පන්න භාවය වෙනුවෙන් අපි මේ දේ කළ යුතුයි. මා දන්නේ මෙතන කාටවත් ඒකට විරුද්ධ වෙන්න පුළුවන් කියලා. විරුද්ධ විය හැකිද ඔබට? නෑ, විරුද්ධ වෙන්න බෑ. විරුද්ධ වෙන්න පුළුවන් අපරාධකරුවන්ට විතරයි. ඒ අපරාධ වලින් වාසි ලබාගත්තු අයට විතරයි. ඒ අපරාධ වලින් බලය තහවුරු කරගත්තු අයට විතරයි. ඒ අපරාධ වලින් බලය ලබා ගැනීම සඳහා උත්සුක වන අයට විතරයි. වෙන කිසිදු සිවිල් පුරවැසියෙකුට ප්‍රජාතන්ත්‍රවාදය, මානව හිමිකම්, මිනිසුන්ගේ මිනිසත්භාවය පිළිබඳ ගෞරවය තියෙන කිසි පුරවැසියෙකුට මේ විමර්ශනයට විරුද්ධ වෙන්න බෑ. ඒ නිසා මතක තබා ගන්න. අට්ටාල ගහලා විශාල චෝදනා මා දන්නවා සානි අබේසේකර වගේ මහත්වරුන්ට දිලීප පීරිස්, ඒ වගේම ගත්තොත් පොලිස්පතිතුමා, ඒ වගේම ගත්තොත් අධිකරණයට අද විශාල රංග දිසානායකට විශාල ප්‍රහාරයන් එල්ල කරමින් තිබෙනවා. කුමක් වෙනුවෙන්ද? මට කියන්න මොකද්ද කරපු අපරාධ කියලා. අපරාධය තමයි.. මේ රටේ ජනතාවට එරෙහිව කරන ලද අපරාධයන් මේ ජනතාව ඉස්සරහා එළිදරව් කිරීම සහ විමර්ශනය කිරීම. ඒකට ඔවුන් වැරදිකරුවන් නෙවෙයි. ඒ නිසා කවුරු හෝ කෙනෙක් කල්පනා කරනවා නම් ඒ නිලධාරීන්ට තනි තනියම තර්ජනය කරමින් තනි තනියම බියවද්දමින් මේ ව්‍යායාමය නතර කරන්න පුළුවන් කියලා කවුරු හරි කල්පනා කරනවා නම් මේ ව්‍යායාමය නතර කරන්න කිසිසේත්ම ඉඩ නොදෙන බවට අපි සහතික කරනවා. අපි ඔවුන් වෙනුවෙන් පෙනී හිටිනවා. මේ රටේ පොදු ජනතාව ඔවුන් වෙනුවෙන් නැගී සිටිය යුතුයි. මේ අපරාධකරුවන් වෙනුවෙන්ද පෙනී හිටින්න ඕන. අපි පෙනී හිටින්න ඕන මේ රටේ පොදු ජනතාව වෙනුවෙන්. ඒ සඳහා මම සියලු දෙනාට ආරාධනා කරනවා. ඒ වගේම මේ හා බැඳුණු දේශපාලනයක් තිබුණා. අපරාධකරුවන් මරා දැමීමෙන් වැළැක්වීම සඳහා සල්ලි ගන්නවා. කෙනෙක් අත්අඩංගුවට ගත්තා නම් නිසි ක්‍රමවේදය අධිකරණයට ඉදිරිපත් කිරීම. හැබැයි අධිකරණයට ඉදිරිපත් නොකොට මරා දැමීම සඳහා සල්ලි ගන්නවා. මරණයෙන් බේරෙනවා කියලා සල්ලි ගන්නවා. ඒවට පක්ෂ භේද නෑ මතක තියාගන්න. අද වාර්තා වෙලා තියෙනවා ඔයගොල්ලන්ට එළිදරව් වෙයි මොනවද මේ කියලා. මරන්න නැතුව ඉන්න නම් අපිට සල්ලි දෙන්න. මරණයෙන් ආරක්ෂා කරගන්න අපිට සල්ලි දෙන්න. PT එකෙන් අයින් කරලා දෙන්න අපිට සල්ලි දෙන්න. මෙහෙමයි දේශපාලන ජාලය මේවත් එක්ක සම්බන්ධ වෙලා තිබුණේ. කට්ටිය හිතුවා මේවා කාලේ වැලිතලාවෙන් යට වෙයි කියලා. කාලේ වැලිතලාවෙන් යට වෙන්න දෙන්නේ නෑ මේ හොඳේ. හරිද? අපරාධකරුවන් නිසි පරිදි නීති හමුවට පැමිණීම තමයි අපේ රාජ්‍ය වගකීම. විමර්ශනය කරලා අත්අඩංගුවට අරගෙන නීතිපති දෙපාර්තමේන්තුව හරහා නඩු ගොනු කරලා අධිකරණ පද්ධතිය හරහා අපි දඬුවම් ලබා දෙනවා. හැබැයි ඉතිහාසයක් තිබුණා නේද? අත්අඩංගුවට ගන්න ඝාතනය කරන ඉතිහාසයක් තිබුණා. ඝාතනයෙන් බේරගන්න කප්පම් ගත්තු ඉතිහාසයක් තිබුණා. අද එළිදරව් ඔයගොල්ලන් තව ටික වෙලාවක් යනවා මොකද්ද මේ අද උදේ අත්අඩංගුවට ගත්තු කණ්ඩායමගේ රහස් මොනවද කියලා එළිදරව් වෙයි. මා දන්නේ නැහැ තවදුරටත් ඔයගොල්ලන්ගේ පක්ෂවල ඒ වගේ අය තියන් ඉදීද කියලා. දැනගන්න කැමතියි. ඒ වගේම බන්ධනාගාරගත වෙලා ඉන්න කුඩු ව්‍යාපාරිකයන් එක්ක 92 වතාවක් කතා කරලා තියෙන දේශපාලන නායකයෙක්. 92 වතාවක්. ඒකෙන් 54 වතාවක් එයා අරන් තියෙනවා නේද? අනිත් ඉතුරු ටික එයාට ඇවිල්ලා තියෙනවා. කොහොමද මේ දේශපාලන අධිකාරිය? මම දන්නේ නැහැ තමුන්නාන්සේලා තාමත් තියන් ඉන්නවා තමුන්නාන්සේලා පක්ෂය තුලේ. අඩුම තරමේ පක්ෂය තුලේ විනය පරීක්ෂණයක් කරා කියන මම දන්නේ. ඇයි මේ? මේ දේශපාලන අධිකාරිය මේ මත් කුඩු මේ මත්ද්‍රව්‍ය මේ සංවිධානාත්මක අපරාධ වර්ධනය කිරීම සඳහා ඉවහල් වී තිබෙනවා. අපි මුළුමනින්ම දේශපාලන අධිකාරිය මේ සඳහා ලබා දෙන රැකවරණ මුළුමනින්ම අවශ්‍ය කරනවා. කවුරුත් දේශපාලන පළිගැනීම් කියන්න එපා. අපිට බලය දී තිබෙන්නේ කුමක් වෙනුවෙන්ද? මේ ජනතාවගේ විශාල ජනවරමක් තිබුණා. ඒ ජනවරම ඇතුලේ හරයක් තිබුණා. ඒ හරය තමයි අපේ රාජ්‍ය ශිෂ්ට සම්පන්න බවට පරිවර්තනය කරන්න. මේ පාර්ලිමේන්තුව ශිෂ්ට විය යුතුයි. ඇහුම්කන් දෙන්න ඕන. කරුණු ඉදිරිපත් කරන්න ඕන. මේ උදේ ඉඳන් වාඩි වුණාම කතානායකතුමා හම ගහන්න කතා කරන පාර්ලිමේන්තුව. මේකද මේ සියවසේ මේ රටේ ජනතාව අපේක්ෂා කරන මෙවැනි පාර්ලිමේන්තුවක්ද? මීට වඩා ශිෂ්ට සම්පන්න භාවය අවශ්‍යයි මෙතෙන්. ශිෂ්ට සම්පන්න භාවය නැති වෙන්නේ ඇයි? ඍජු නායකත්වයක් අවශ්‍යයි ඔබතුමාලට. ඔබතුමාලගේ අනට අනසකට ක්‍රියාත්මක කරන්න ඕන මන්ත්‍රීවරු. කිසි දෙයක් නෑ. අශිෂ්ට භාවයට පත් කරලා තියෙන මේ පාර්ලිමේන්තුව. රටේ දේශපාලන අශිෂ්ට භාවයට පත් කරමින් තිබෙනවා. අපිට පැවරී තිබෙන කුමක්ද? යළි මේ රට ශිෂ්ටත්වය කැඳවගෙන එන්න. ඒ පාර්ලිමේන්තුවද රාජ්‍ය ආයතන තුළද මේ සියල්ල තුළටම යළි ශිෂ්ටත්වය කැඳවා ගැනීමේ අරගලේ අපි නිරත වී සිටිනවා. ඊළඟ දූෂණය. මේක දීර්ඝ කාලයක් අපේ මැතිවරණ වේදිකාවේ සාකච්ඡාවට බඳුන් වුණා. අපි එළිදරව් කරන් තිබෙනවා මේ සල්ලි කොහොමද පිට කරේ කියලා. සාමාන්‍යයෙන් පිට කරලා තියෙන්නේ TT ක්‍රමය හරහා. ඇඩ්වාන්ස් පේමන්ට් ගෙවලා තියෙනවා. භාණ්ඩ ඇවිල්ලා නෑ. 2023 ඉඳන් මේ වෙනකොට TT හරහා ගෙවීම් කරලා ඇඩ්වාන්ස් පේමන්ට් කරලා තියෙනවා ඩොලර් බිලියනකට ආසන්න ප්‍රමාණයක්. හැබැයි භාණ්ඩ ඇවිල්ලා නෑ. ඩොලර් බිලියනක ආසන්න වශයෙන් ගත්තොත් රුපියල් බිලියන 300ක්. රුපියල් බිලියන 300ක සල්ලි ගෙනියන්න පුළුවන් කාටද මේ එළියට? සාමාන්‍ය කෙනෙකුට ගෙනියන්න බෑ. සාමාන්‍ය ව්‍යාපාරිකයෙකුට බිලියන 300ක් රටින් පන්නන්න බෑ. හැබැයි පන්නලා තියෙනවා. මේ ඇතුලේ කුඩු සල්ලි තිබෙනවා. දූෂණයෙන් උපයාගත්තු සල්ලි තියෙනවා. අපරාධ වලින් උපයාගත්තු ධනය තියෙනවා. ඒ පිළිබඳව පරීක්ෂණ දියත් කරලා තිබෙනවා. බිලියනකට ඩොලර් බිලියනකට ආසන්න ප්‍රමාණයක් ඇඩ්වාන්ස් පේමන්ට් කරලා ලංකාවට බඩු ඇවිල්ලා නෑ. අවුරුදු දෙකකට ආසන්න කාලයක් මේ සිදුවීම වෙලා තියෙනවා. දෙකකට වඩා වැඩි කාලයක්. දැන් අපි ඒක වළක්වීම සඳහා දැනට රෙගුලාසි පනවමින් තිබෙනවා. නමුත් තවත් ඉසිර යන්න ඕන. සමහර බැංකුවල සබඳතාවයන් තිබෙනවා. බැංකු ශාඛා කීපයක් අපි හඳුනාගෙන තිබෙනවා. බැංකු ශාඛාවේ මැනේජර් අනිත් බැංකුවට යනකොට ඒ බැංකුවේ මේ වැඩේ වෙලා තියෙනවා. මෙහෙමයි මේ සිදුවීම් සිද්ධ වෙලා තියෙන්නේ. නිසා සල්ලි පන්නලා තියෙනවා රටෙන් එළියට. ඒවාද ඒවාල එළිදරව් වෙලා තිබෙනවා. කීප දෙනෙක් අපි අත්අඩංගුවට අරන් තිබෙනවා. නේද? පරීක්ෂණ පවත්වමින් යනවා. මේ සල්ලි පන්නපු අය. මේ දූෂණයත් එක්ක අපේ රටේ ඒ දූෂණයෙන් උපයා ගන්නා ලද ධනය තමයි ඩොලර් හරහා එළියට ගිහින් තියෙන්නේ. ලංකාව ඇතුළේ උපයා ගන්න රුපියල් වලින් වෙන්න පුළුවන්. හැබැයි රටින් පන්නලා තියෙන ඩොලර් ලෙස. ඒ නිසා මේ රටේ ආර්ථිකයත් සමාජ දේහයත් බිඳ වැටීම සඳහා ඒ දූෂණයන් ඉවහල් වී තිබෙනවා. ඒවට විරුද්ධ පරීක්ෂණ කරන්න ඕනේ නැද්ද? කිසි කෙනෙක්ගේ පෞද්ගලික පලි ගැනීමක්, පෞද්ගලික කෝන්තරයක් පිරිමහා ගැනීම උවමනාවක් අපිට නෑ. අපි දැන් අවුරුදු දෙකකට ආසන්න කාලයක් ගත වෙමින් තිබෙනවා. පලි ගන්නව නම් පලි ගැනීම වෙන්නේ බලය ගත්තු මොහොතේම පලි ගැනීම කියන ඒවා වෙන්නේ එහෙම. මේ පලි ගැනීම නෙමෙයි. මේ විධිමත් මේ පාර්ලිමේන්තුව විසින් දූෂණය අල්ලස මැඩ පැවැත්වීම සඳහා ශක්තිමත් නීති සම්පාදනය කරලා දුන්නා. කාලයක් අවශ්‍යයි. ඒ විමර්ශනය කිරීම සඳහා ආයතන ස්ථාපිත කරා. ආයතන ස්ථාපිත කරා විමර්ශනය කරන්න. සමහර විමර්ශන ආයතන බිඳ වැටිලා තිබුණේ. ඒ විමර්ශන ආයතන ශක්තිමත් කරලා දුන්නා. නීතිපති දෙපාර්තමේන්තුව අලුතෙන් නිලධාරීන් බඳවා ගන්න කියලා කිව්වා. අධිකරණයට විශාල ප්‍රමාණයක් මේ නඩු ප්‍රමාද වෙනවා. වෙනම මහාධිකරණ කීපයක් අපි මහාධිකරණ හතක්. මහාධිකරණ හතක් අපි අලුතෙන් හැදුවා. ඇයි? මේ ක්‍රියාවලිය ඉක්මන් කරලා නිසි පරිදි අධිකරණය කරා දඬුවම් දීම තමයි අපේ අපේක්ෂාව. ඒ පළිගැනීම කියන්න පුළුවන්. ඒ පළිගැනීම නෙවෙයි. ඒ විධිමත් නීත්‍යානුකූල ක්‍රමවේදයකට මේ රටේ දූෂිතයන් හොයාගෙන යනවා, දූෂිතයන් අධිකරණයට යොමු කරනවා. ඒ කවුරු හරි කල්පනා කරන පළිගැනීමක් ලෙස පළිගැනීමක් නෙවෙයි. මේ දූෂණයෙන් උපයා ගන්නා ධනය මේ පාතාල මේ කුඩු ව්‍යාපාරෙන් එක ගැට ගැහිලා තිබෙනවා. මේ එකක් වෙන වෙන මේ වෙන වෙනම නෙවෙයි පවතින්නේ. කුඩු සල්ලි, අපරාධකරුවන්ගේ සල්ලි, දූෂණයෙන් උපයා ගන්න සල්ලි ඔක්කොම ගිහිල්ලා තියෙන්නේ TT හරහා. වැඩි ප්‍රමාණයක් ගිහින් තියෙන්නේ. ඉතින් අපි ඒක හොයනවා. හොයන්න ඕනේ නැද්ද? ඉතින් මේ දූෂණය මැඩ පැවැත්ම සඳහා ගනු ලබන ක්‍රියාමාර්ගව ඒද ප්‍රධාන කාර්යභාරයක් අල්ලස් හෝ දූෂණ විමර්ශන කොමිසම සභාව විසින් ඉටු කරනවා. ඒ වගේම FCAD ආයතන විසින් ඉටු කරනවා. නීතිපති දෙපාර්තමේන්තුව විසින් ඉටු කරනවා. ඒ ආයතන වලින් කීර්තිමත් ඒ සඳහා මැදිහත් වන නිලධාරීන් හඹාගෙන ගිහිල්ලා ප්‍රහාර එල්ල කරන්න පටන් අරන් තියෙනවා විපක්ෂ විසින්. මේ කියන්නේ මොකද්ද? හොරකම් කරන්න ඉඩ දෙන්න. හොරකම් කරන කෙනාට දඬුවම් දෙන්න එපයි කියන පණිවිඩය මේ දෙන්නේ. ඒ නිසා දූෂණය බලාගෙන තමුන් වහන්සේලා තේරුම් ගන්න වේවි. මේ රටේ අපේ රටේ ජනතාවගේ මහා ජනයාගේ ධනය හොරකම් කරපු අයට දඬුවම් දීමේ අපේක්ෂාවක් තිබුණා. ඒක දීර්ඝ කාලයක් ඒක පක්ෂ භේද තිබුණේ නෑ ඒකට. මහා ජනයාගේ දේපළ හොරකම් කරපු කෙනාට දඬුවම් දීම පිළිබඳ පක්ෂ භේද තිබුණොත් උතුරද දකුණද කියලා භේද තිබුණද? නෑ, පොදු ජනයාගේ අපේක්ෂාවක්. හැබැයි අපේක්ෂාව හැමදාමත් ඒ අපේක්ෂාව පෙරදරි කරගෙන ආණ්ඩුව වලට ඡන්ද දෙනවා. හැබැයි ආණ්ඩුව කෙටි කාලයකින් ඒ හොරකමේ යෙදෙනවා. අපි එහෙම කරන්නේ. අපි මේ රටේ පොදු ජනයාට දූෂණය වංචාව පිළිබඳ දඬුවම් ලබා දීම සඳහා තියෙන අපේක්ෂාවට පණ පොවන ආණ්ඩුව බවට මේ ආණ්ඩුව පත් වෙලා තියෙනවා, පත් කරමින් තිබෙනවා. කරනවා. ඒ විමර්ශනයන් සඳහා විශාල නිලධාරීන් ප්‍රමාණයක් මේ ඔවුන්ට අපි ස්තුතිවන්ත වෙන්න ඕන. සමහර ජීවිත අවදානම් අරගෙනින් තමයි ඔවුන් මේ විමර්ශන කරමින් තිබෙන්නේ. ඒ අනුව විශාල ප්‍රමාණයකට අපි වරෙන්තු අරගෙන තිබෙනවා. විශාල ප්‍රමාණයක් අද අධිකරණයට මුහුණ දෙන්න බැරුව පලා ගිහිල්ලා තිබෙනවා. අධිකරණයට මුහුණ දෙන්නේ නෑ. මේ පළිගැනීම නෙවෙයි. මේ ඉතාමත් යුක්ති සහගත ලෙස ඒ අපරාධකරුවාටද තමන් පිළිබඳව තියෙන කරුණු ඉතා මැනවින් අධිකරණයට ඉදිරිපත් කරලා නිදහස් වීමේ අයිතිය තියෙනවා. හැබැයි වරෙන්තු 7-8 නිකුත් කරනවා එක්සත් ජනපදයට වෙලා ඉන්නවා. මොන දේශපාලනකද රටේ තිබිලා තියෙන්නේ? අපි වරෙන්තු නිකුත් කරනවා, රතු වරෙන්තු නිකුත් කරනවා, ගෙන්වා ගැනීම සඳහා උපරිම උත්සාහ දරනවා මේ අපරාධකරුවන් ලංකා අධිකරණය හමුවට පමුණුවන්න ඕන. කරමින් ඉන්නවා. ඒ වගේම සමහර සාක්ෂිකරුවන් ලංකාවේ ඉඳන් සාක්ෂි දෙන්න බිය වී තිබෙනවා. සමහර සාක්ෂිකරුවන් කියනවා ලංකාවට ඇවිල්ලා සාක්ෂි දෙන්න බයයි කියලා කියනවා. ඔවුන් අපෙන් ඉල්ලලා සිටිනවා වෙන රටක ඉඳන් සාක්ෂි දෙන්නම් කියලා. දැන්ට අපි නීති ඒකට සම්පාදනය කරලා තිබෙනවා. ඒ අනුව අපි එම රටවල් වල තියෙන තානාපති කාර්යාල වලට අපි නිලධාරීන් ගිහිල්ලා. එම සාක්ෂිකරුවන්ගෙන් සාක්ෂි විමසන්න දැන් කටයුතු කරලා තිබෙනවා. ළඟදිම ඕස්ට්‍රේලියාවට ඒ සඳහා යාමට බලාපොරොත්තු වෙනවා අපි. හරි. ඇයි? සාක්ෂිකරුවෝ බයේ ඉන්නවා. මෙහෙම රටක් තියෙන්නේ. ඒ නිසා මේ දූෂණය, අල්ලස, ඒ අපේ රටේ මත්ද්‍රව්‍ය කුඩු ව්‍යාප්ත වීම සඳහා ප්‍රධාන හේතුව බවට පත් වී තිබෙනවා. ඒ අපි මර්දනය කළ යුතුයි.